හයි යාළුවනේ කොහමද ඔයාලට? ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ MS PowerPoint වලින් කරන්න පුළුවන් නිර්මාණ මොනවද කියලා තමයි කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් දන්නවා අපිට MS PowerPoint වලින් presentation එකක් create කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඒක ඉදිරිපත් කිරීම වලට යොදා ගන්න පුළුවන් කියලා. ඊට අමතරව අපිට මොනවද කරන්න පුළුවන්? අපි බලමු දැන් ඒ මොනවද කියලා. ඉතින් MS PowerPoint වලින් කරන්න පුළුවන් නිර්මාණ විදිහට cartoon animation, GIF, games, 2D animation, 3D animation, text effect, slideshow effect, intro template අදී ගොඩක් දේවල් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා පුදුම වෙනවද නේද? ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ cartoon animation එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු අද අපි හදන්න යන cartoon animation එක මොකක්ද කියලා. අපි හදන්න යන cartoon animation එක. ඉතින් මේකේ වැදගත්කම කිව්වොත් ඔයාලට presentation එක නැත්නම් ඔයාලගේ ඕනම නිර්මාණයකට මේ වගේ ඔයාලට කියන්න ඕනේ දේ cartoon animation එකක් විදිහට හදන්න පුළුවන්. ඒක ගොඩක් වටිනවනේ. ඉතින් අපි steps 3කින් ඒක කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් පියවර 1 විදිහට අපි මුලින්ම බලමු මොකද කරන්න ඕනේ කියලා. ඉතින් මුලින්ම අපි සාමාන්‍ය PowerPoint ගන්න විදිහට PowerPoint app එක application software එක open කරගන්න. ඉතින් මේ විදිහට එන මේ close කරලා message එක blank presentation වලට යන්න. ඊට පස්සේ මම new slides වල blank කියන එක ගන්නවා. blank කියන එක අරගෙන මම ඊට පස්සේ යනවා insert වලට. insert වලට ගිහිල්ලා මම මෙතන rectangle එකක් ගන්නවා. දැන් මම මුලින්ම මෙතන පාර තමයි හදාගන්නේ. මම දැන් ඔයාලට මේ අයිනේ මෙතන මේ ෆොටෝ එක අරන් තියෙනවා. මේ ෆොටෝ එකේ තියෙන්නේ පාර හින්දා මම මුලින්ම පාර හදාගන්න. ඉතින් මේ විදිහට අපිට rectangle එක නැත්නම් සමචතුරස්‍ර මෙහෙම දික් කරලා හදාගෙන කළු පාට දෙන්න පුළුවන්. ඊට පස්සේ ඒ පාර තියෙන සුදු පාට ඉරි. ඒව කොහොමද හදාගන්නේ? ඉතින් අපි control එකත් එක්ක අපිට පුළුවන් cursor එකෙන් මේක හදලා මෙහෙම cursor එකෙන් මේ විදිහට control එකත් එක්ක ඇදගෙන ඉස්සරහට යද්දි මෙන්න මේ විදිහට copy වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට copy කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඊළඟ step එක විදිහට අපි කරන්න ඕනේ දැන් මේ පාරට උඩ තියෙන කොළ පාට පසුබිම. අපි ඒකත් මේ විදිහටම rectangle එකක් අරගෙන මෙන්න මේ විදිහට shape එක ඇඳ ගන්න. ඇඳගත්තට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට resize කරලා ඔයාලට ඕනේ කලර් එක දෙන්න. ඉතින් මේ විදිහට මම දැන් light green කලර් එක දුන්නා. ඊට පස්සේ last layer එක තමයි අපි හදාගන්න යන්නේ. ඒක තමයි අපි design වල format background වලට ගිහිල්ලා colors කියන එකේ කලර් එක තෝරනවා. ඉතින් මම මෙතන blue කියන කලර් එක දෙනවා. දීලා මෙතන transparency එක මේ විදිහට අඩු කරලා හදා ගන්නවා. ඉතින් ඔන්න ඔච්චරයි background එක හදාගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ Google එකට ගිහිල්ලා අපිට දැන් මේකට දාන්න images GIF ඕනේනේ. ඉතින් මම දැන් working boy GIF අනිවාර්යයෙන්ම GIF කියලා ගන්න. එතකොට තමයි ක්‍රියා කරන අයව අපිට මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩාක් කෙනා working කරන boys ලා ඉතින් ඔයාලට කැමති මේ විදිහට අවශ්‍ය දේ ගහලා GIF කියලා ගහපුවම එනවා. ඊට පස්සේ ඔයාලට පේන pictures උත් මම අරන් දෙනවා. ඉතින් මම tree pictures අරන් තියෙනවා. ඒකට tree png කියලා ගහලා මේ විදිහට download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මෙතන building එකක් කරන් තියෙනවා. ඒකත් ගත්තේ මේ විදිහටමයි. අපිට building png කියලා අරගෙන මේ විදිහට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපේ පළවෙනි step එක අපිට කරගන්න පුළුවන්. ඊට අපේ දෙවෙනි step එක මොකක්ද? ඉතින් දෙවෙනි step එකේ අපි මේ ඔක්කොම insert කරන හැටි බලමු. කොහොමද අපි මේවා කරගන්නේ? අපි ඉස්සෙල්ලාම insert වල pictures වලට යන්න. ඉතින් අපි අර කලින් download කරගත්ත ඒවා තියෙනවානේ GIF. අන්න ඒවා pictures තැනට යන්න. ඊට පස්සේ මම දැන් මෙන්න මේ විදිහට තනකොළ ටික ගන්නවා. ඉතින් මම මේ ෆොටෝ එකෙන් නැති අලුත් දෙයක් විදිහට තනකොළ add කරා. ඉතින් මේ ඔයාලගේ background එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට කරාම ඔයාලට මේ විදිහේ box එකක් එනවා. මේ විදිහට ඔයාලට resize කරලා අවශ්‍ය විදිහට ඔයාලට key change කියන එක දෙන්නයි තියෙන්නේ. ඉතින් මේ remove background එකෙන් තමයි මේ අයිනේ තියෙන remove background එකෙන් තමයි මම මේක කරගත්තේ. ඊට පස්සේ ඔයාලට මේක කැමති විදිහට resize කරලා කැමති තැන මේක attach කරගන්න පුළුවන්. ඉතින් එන්න මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම දැන් මේකේ දැන් එහා පැත්තට තෝරන හින්දා control එකත් එක්ක මේකේ copy එකක් අනිත් පැත්තට ගිහිල්ලා fix කරගන්නවා. ඊට පස්සේ මේක කරාට පස්සේ ඔයා කරන්න ඕනේ insert වලට ගිහිල්ලා නැවතත් අපි picture වල අර අපි download කරපු තැනට ගිහින් අපි ඊළඟට මොකක්ද ගන්න? ඊළඟට මම trees ගන්නවා. ඉතින් tree එකකුත් මේ විදිහට ගත්තට පස්සේ දැන් ඔයාලට පේන background සුදු පාටයි. මේක කොහොමද remove කරගන්නේ? මේකත් අපි කරන්න ඕනේ remove background යනවා. ඊට පස්සේ දැන් අපි හරියට තෝරගන්න ඕනේ. දැන් මේ picture එක තෝරුවා. ඊට පස්සේ remove background යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එන box එකේ මේව හරියට ගහේ ප්‍රමාණය මේ විදිහට තෝරගන්නවා.
පහේ තෝරගෙන keep change දෙනවා. එතකොට ඔයාලට පේනවා නිකම්ම අර පිටිපස්ස background එක අයින් වෙලා ලස්සනට එනවා. ඔය විදිහට තමයි අපි ගන්න ඕනම pictures වල අපි background එක remove කරගන්නේ කියලා. ඉතින් මම තවත් ගහක් දාලා තියෙනවා. ඒකත් මම මේ විදිහට ගන්නවා. ඒකෙත් සුදු පාට විදිහට තියෙනවා. ඉතින් මේකෙත් කරන්න තියෙන අර විදිහටම remove background ගිහිල්ලා අපිට හදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට කැමති pictures, trees, අපිට මල් ගන්න පුළුවන්, මල් පාත්ති, ගෙවල්, දොරවල් ඕන තරම් මේ විදිහට අරගෙන remove background කරගන්නයි තියෙන්නේ. ඉතින් ඒ වගේම මම මේ ඔක්කොම ඉවරනාට පස්සේ ඊළඟට ගන්නවා building එකක්. ඒකත් මේ විදිහටමයි කරන්න තියෙන්නේ. මේ විදිහට ගියා remove background දුන්නා. ඒක හදාගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් ඒ ටික හදාගන්න. ඊට පස්සේ මම යනවා නැවතත් මම ඉන්සර්ට් වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට මම දැන් අර ඇවිදින අපේ ළමයව ගන්න. ඉතින් අරගෙන මෙන්න මේ විදිහට ළමයව දාගත්තා. ඊට පස්සේ මම මේක රීසයිස් කරනවා. රීසයිස් කරලා ළමයව අවශ්‍ය දේ රීසයිස් කරලා අපිට ඕන තැනින් ළමයව තියාගන්නවා. ඊට පස්සේ මම ඇනිමේෂන් වල ඇඩ් ඇනිමේෂන් වල motion path කියන එකට යනවා. ඒකේ අපි දෙන්න ඕනේ අපි දැන් මේ ළමයා කොහෙන්ද කොහෙටද යන්න ඕනේ කියලා. ඉතින් මම ඒක හරියටම කොයි පැත්තේද දෙන්න ඕනේ කියලා right කියන එක select කළා. ඕකේ. දැන් එතකොට පේනවා ඔයාලට මේ පැත්තට යන විදිහට හැදෙනවා. ඊට පස්සේ අපි ඒක හදාගත්තට පස්සේ මෙන්න මෙතන ඉස්සරහ තියෙන මේ ළමයාගේ ඊතලය. මේ ඊතලේ මෙන්න මේ විදිහට ඇදන් ගිහිල්ලා අපි මේ ළමයා නවතින්න ඕන තැන අපි දුන්නාම ඒ ළමයා නවතින්න ඕන තැන හැදෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම හදා ගන්නවා එකත්. ඉතින් හදාගෙන ළමයා ටිකක් මෙන්න මෙහෙට කරලා මෙයා ළමයා ස්ලයිඩ් එකේ එළිය ඉඳන් එන විදිහට තමයි මම දැන් මේක හැදුවා. අපි ප්‍රිවිව් කරමු. දැන් අපිට අවශ්‍ය විදිහට ළමයා හැදුවා. මේක අනිවාර්යෙන් GIF එකක් ගන්න. එතකොට තමයි අපි මේ ළමයා ක්‍රියා කරන විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් පොඩ ඇදින්ද මම ආයෙත් චුට්ටක් මෙහෙම ළමයාව කෙලින් හදා ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට හදා ගන්නවා. හදලා දැන් හරියට කෙලින් යන විදිහට හදුවා. ඊට පස්සේ අපිට තියෙන ස්ටාර්ට් එකට ගිහින්ලා with previous දෙන්න ඕනේ. duration එක අපිට කැමති ගන්නට ඒක කාලය වැඩි අඩු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි දැන් කාලය හදාගෙන තියෙනවා. ඒ දේවල් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම insert වලට ගිහිල්ලා නැවතත් මම ඊට පස්සේ ගන්නවා ළමයාට පස්සේ මම දැන් vehicle එකක් තමයි ගන්න හිතන්නේ. ඊළඟට මම මේ විදිහට select කරා. අපි මේකෙන් ගමු. මෙන්න මේ විදිහට කහපාට කායක ගත්තා. මම මෙතනින් මෙන්න මේ විදිහට තියාගත්තා. ඒකත් අවශ්‍ය විදිහට රීසයිස් කරගත්තා. මේ විදිහට කරලා අපිට අවශ්‍ය තැනින් තිබ්බා. ඉතින් අර කලින් ටිකමයි තියෙන්නේ. අර අපි ළමයව ගත්තාම කරපු වගේම ඇනිමේෂන් ගියා, ඇඩ් ඇනිමේෂන් වලට ගියා, more motion path වලට ගියා. more motion path වලට ගිහිල්ලා අපිට පුළුවන් මේක left right කියලා දෙන්න. ඉතින් මේකත් මම right කියලා දීලා okay එක දෙනවා. ඉතින් මේකෙත් අර විදිහටම අර රතු පාට ටික් එක ඇදගෙන ගිහිල්ලා මෙන්න මේ විදිහට දෙන්න ඕනේ. ඊපස්සේ with previous දෙන්න ඕනේ. duration එක හදන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට කැමති තරම් ඒවා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ගන්නවා කුල්ලු රංචුවක්. මේ කුල්ලු රංචුව මම අනිත් පැත්තේ දැන් මේ මෙච්චරලා රයිට් එකකින් එනවා හැදුවා. දැන් අපි ලෙෆ්ට් එකකින් හදාගමු. මෙන්න මේ විදිහට කුල්ලු රංචුවත් ස්ලයිඩ් එක එළියෙන් එන විදිහට හදා ගන්නවා. අවශ්‍ය විදිහට රීසයිස් කර ගන්නවා. අර කලින් කරපු ටිකමයි අපිට කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට යන්න තියෙන්නේ insert animations වලට යනවා. add animation කියන එකට යනවා. more motion path කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් එයා යන්න ඕනේ. එයාලා යන්න ඕන දිශාව දෙන්න. ඉතින් මම දැන් left එක විදිහට තමයි ඒක දෙන්නේ. ඊට පස්සේ okay එක දෙනවා. ඊට පස්සේ ආයෙමත් අර ටික් එක ඇදගෙන ගිහිල්ලා මෙන්න මේ විදිහට ඉවර වෙන්න ඕන තැන හරියට ඩිසයිඩ් කරන්නයි තියෙන්නේ. මම දැන් මේ විදිහට දුන්නා. ඉතින් මේකෙත් with previous දුන්නා. duration එක හදාගත්තා. ඉතින් preview කරාම මෙන්න මෙහෙමයි පේන්නේ. දැන් බලද්දී චුට්ටක් කැඩි කැඩි යන ගතියක් දකින්න. අපි ඒක හදාගමු. ඒක හදාගන්න තියෙන්නේ ඊට කලින් මේකේ තියෙන හරියට බැලන්සින් හරියට හදාගන්න පික්චර්ස් වල ඒ ටික හරියට හදාගත්තට පස්සේ මේ කැඩි කැඩි යන එක හදාගන්න ඇනිමේෂන් පේන් එකට යන්න. ඊට පස්සේ මෙතන ලේයර්ස් තුනකින් අපි දාපු ඒවා තියෙනවා. ඉතින් අපි ඒකේ ටෙක්ස්ට් ඉෆෙක්ට් ඔප්ෂන්ස් වලට ගිහිල්ලා මෙතන තියෙනවා ස්මූත් ස්ටාර්ට් ස්මූත් එන්ඩ් කියන එක. ඒ දෙකම ඉස්සරහට දාලා ඕකේ එක දෙන්න. එතකොට පේනවා දැන් ළමයා හරියට යනවා. ඉතින් පළවෙනි ළමයා වන්නන්නේ. දැන් ළමයා හරි. දෙවනි පික්චර් එක අපි කාර් එක දැම්මා. කාර් එකත් ඒ විදිහටමයි කරගන්න තියෙන්නේ. මේ කාර් එකේ තියෙන දෙවනි ලේයර් ගාවට යන ටික් එකේ තියෙන ඉෆෙක්ට් ඔප්ෂන්ස්. ඒක අපි ස්මූත් ස්ටාර්ට් එක, ස්මූත් එන්ඩ්
එකක් දීලා අපි ඕකේ කරගන්නයි ඕනේ. එතකොට හොඳට ස්මූත්ලි අපිට යන විදිහ අපිට පේනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඊළඟට අවසාන වශයෙන් අපි කුරුළු රංචුවත් ඒ විදිහම ඉෆෙක්ට් ඔප්ෂන්ස් යනවා. ස්මූත් ස්ටාර්ට් එකක් දෙනවා, ස්මූත් එන්ඩ් එකක් දෙනවා, ඕකේ බටන් එක දෙනවා. ඉතින් දැන් දැක්ක ලස්සන ස්මූත්ලි අපිට මේ දේවල් යන විදිය. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පික්චර්ස් ඉන්සර්ට් කරගන්න, අපේ PNGs ටික ඉන්සර්ට් කරගන්න, ඒ වගේම චිප් ටික ඉන්සර්ට් කරගන්න ඔන්න ඔය විදිහටයි. ඉතින් අපි ඊළඟට වැඩි කතා නැතුව තුන්වෙනි ස්ටෙප් එක මොකක්ද කියලා බලමු. ඉතින් අපේ පියවර 3 විදිහට අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහින් බලමු අපේ අවසානයේ සේව් කරගන්නේ කොහොමද, අපේ වීඩියෝ එක අපේ වීඩියෝ එකට මියුසික් ඇප්ලයි කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මියුසික් එක ඇප්ලයි කරගන්න නම් අපි ඉන්සර්ට් වලට ගිහිල්ලා අපේ ඔඩියෝ කියන එකෙන් අපි ඔඩියෝ එකෙන් අපි කැමති ඔඩියෝ එක මෙන්න මේ විදිහට ඉන්සර්ට් කරගන්න. ඉතින් මම අන්න ඔය විදිහට ඉන්සර්ට් කරගත්තට පස්සේ මෙතනින් මම හදා ගන්නවා ඔටෝමැටික් ඒක හෙන විදිහට. පස්සේ ප්ලේන් බෑග්ග්‍රවුන්ඩ් කියන එක දානවා. දැන් ඔන්න ඔය විදිහට මියුසික් එක එන විදිහට අපිට අපේ වීඩියෝ එක හදා ගන්න පුළුවන්. අවසාන වශයෙන් අපි ගන්න ඕනේ ෆයිල් වලට ගිහලා මේක සේව් කරගන්න. සේව් ඇස් දෙන්න. ඔයාලට තෝරන්න ඕන තැන දෙන්න. මම ඩෙස්ක්ටොප් එක තේරුවා. ඊට පස්සේ මෙතන වැදගත්ම දේ තමයි සේව් ඇස් ටයිප් එක විදිහට ඔයා මෙතනින් දෙන්න ඕනේ. Windows Media Video කියන එක. ඉතින් ඒක දීලා ඔයාලට ෆයිල් නේම් එක විදිහට ඔයාලට කැමති නම දීලා මෙතනින් සේව් කරගන්නයි තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි අපි අපේ වීඩියෝ එක හැදුවා. අපි ෆයිනලි බලමු අපේ වීඩියෝ එක තියෙන්නේ කොහොමද කියලා. ඉතින් හරිම ලේසි. ඔන්න ඔය විදිහට ඔයාලගේ වීඩියෝ එක ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ හදලා ඔයාලගේ ප්‍රසන්ටේෂන්ස් වලට, ඒ වගේම ඔයාලා කරන ඕනම එක YouTube වීඩියෝස් වලට නැත්නම් ඔයාගේ ඕනම නිර්මාණයකට මෙහෙම එකක් ඇප්ලයි කරගන්න පුළුවන්. මේක විවිධ විදිහට හදලා ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා try කරලා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම like එකක් comment එකක් දාලා හොඳ නරක කියන්න අමතක කරන්න එපා.